Hari. That's the this is that the first day of that our grade 6 syllabus. So first of all, I will introduce about me. I am උපුල් කොඩිකාර. මම තමයි උපුල් කොඩිකාර. ගොඩක් අය සමහරලාට දන්නවත් ඇති. මේ වෙනකොට අපේ නංගිලා මල්ලිලා මේ වෙනකොට මාත් එක්ක ක්ලාස් වල ඉන්නවත් ඇති. මම ගැන පොඩ්ඩක් විස්තර කියලා ඉන්නම්. මම උපුල් කොඩිකාර. මම ඉගෙන ගත්තේ බණ්ඩාරනායකේ වගේම ගම්පහ බණ්ඩාරනායක මහාවිද්‍යාලයේ. ඒ වගේම මම මේ වෙනකොට උගන්වනවා අවුරුදු 14ක් ඉඳලා උගන්වනවා ගම්පහ කැලණිය. කැලණිය ගුරුකුල ජාතික පාසලේ උගන්වනවා. හරිද? ගුරුකුල ජාතික පාසලේ ඉංග්‍රීසි මාධ්‍ය ප්‍රධාන ගුරුවරයා විදියට මම ඉන්න අතර තවත් ගුරුවරු කීප දෙනෙක් ඉංග්‍රීසි මාධ්‍යයේ ඉන්නවා. ලොකු පන්ති ටික ඒ වගේම ඉංග්‍රීසි මාධ්‍යයට අදාළ තීරණ සම්පූර්ණම අපි සාකච්ඡා කරලා තමයි එතකොට අපි ගන්නෙ. ඒ වගේම අපේ මම මේ වෙනකොට අවුරුදු 10ක් ඉඳලා පේපර් මාකින් යනවා. එතකොට ඔයගොල්ලන්ට තේරෙනවා ඇති පේපර් මාකින් ගුරුවරයෙක්ගේ තියෙන වැදගත්කම මොකද්ද? පේපර් මාකින් කරන ගුරුවරයෙක් තමයි හරි හැටිම මොනවද ළමයි ලියන්න ඕන ස්ටෙප් මොනවද ළමයි ලියන්න ඕන නැති ස්ටෙප් කියන එක අයිඩියා එකක් තියෙන්නේ. ඒ කියන්නේ ගානක් කියලා දෙන එක ඕන කෙනෙක්ට කරන්න පුළුවන්. ඕන කෙනෙක්ට ගානක් කියලා දෙන එක කරන්න පුළුවන්. එක්සැම්පල් එකක් බලාගත්තාම මෙහෙම කරන්න මේ විදිහට කරන්න කියලා දෙන්න පුළුවන්. නමුත් ඒක නෙමේ වැඩේ තියෙන්නේ. මොනවද ලියන්න ඕනේ? මොන පියවර ලිව්වොත් ලකුණු ලැබෙන්නේ? මොනවද අඩුපාඩු තියෙන පියවර? අන්න ඒ දේවල් ටික ඔයගලන්ට ගොඩක් වැදගත් වෙන්නේ. ඒක දැන්නේ පේපර් මාකින් යන ගුරුවරයෙක් විතරයි. ඒ වගේම මම මේ වෙනකොට වෙස්ටර්න් ප්‍රොවින්ස් පේපර් පැනල් එකේ මෙම්බර් කෙනෙක් විදියට ඉන්නවා. ඒ කියන්නේ ඕගොල්ලොන්ගේ 6 වසරේ ඉඳලා 11 වසරට වෙනකම්. third term test papers හැදෙන්නේ අපේ වෙස්ටර්න් ප්‍රොවින්ස් පේපර් පැනල් එකත් එක්ක. එතන ඉන්නවා ඉංග්‍රීසි මාධ්‍ය. ඒ කියන්නේ මුළු බස්නාහිර පළාතටම බස්නාහිර පළාත් ප්‍රශ්න පත්‍රය හැදෙන්නේ අපේ පැනල් එකෙන්. ඒ කියන්නේ එතන ඉන්නවා ඉංග්‍රීසි මාධ්‍ය ගුරුවරු 8 දෙනයි, සිංහල මාධ්‍ය ගුරුවරු 12 දෙනයි. මුළු බස්නාහිර පළාතටම එතකොට පේපර් එක හැදෙන්නේ අපි 20 දෙනා අතරින් තමයි. හරිද? එතකොට ඒක ගොඩක් වැදගත් වෙන කාරණාවක්. හරි. එතකොට මම ඔයගලන්ට මුලින්ම කියන්න ඕනේ මොනවද මේ ඉංග්‍රීසි මාධ්‍ය කරගෙන යනකොට අපි කරගන්න ඕනේ කියලා. හරිද? එතකොට අපිට මුලින්ම දැනගන්න ඕනේ කාරණාව තමයි ගොඩාක් දෙමව්පියන්ගේ තියෙන ලොකු ප්‍රශ්නයක් තමයි ඉංග්‍රීසි මාධ්‍ය අම්මෝ කොහොමද සර් ඔක කරන්නේ අපිට තේරෙන්නේ ළමයෙක්ටවත් දානක් කියලා දෙන්න තේරෙන්නේ නැහැ. එතන තමයි ගොඩාක් දෙමව්පියෝ වරද්දගෙන තියෙන තැන. නෑ වරද්දගෙන තියෙන තැන මේකට හේතුව මේකයි. ගානක් කියලා දීම ඒ දේවල් සියල්ලම ඒ දේවල් වලට අදාළ සියලුම වැඩ කටයුතු කරන්න ඕනේ. ඒකට අදාළ පුහුණු වීමක් සහිත ගුරුවරයෙක්. එහෙම නැතුව අපිට ගානක් ඔහේ ආවට කියට කියලා දුන්නයි කියලා ළමයාගේ ඔළුවට යන්නේ නැහැ. ළමයාගේ චින්තන රටාවක් තියෙනවා. ඒ ළමයා ඉන්නේ 6 වසරට නම් 6 වසරට අදාළව හිතන්න ඕනේ. ඒ ළමයා ඉන්නේ 10 වසර නම් ඒ ගානම 10 වසරේ ළමයට උගන්වනවා නම් තවත් ක්‍රමයකට හිතන්න ඕනේ. ඒ චින්තන රටාව ඒ හරි අවබෝධයකින් ඇතුව ළමයට දෙන්න ඕනේ. ඒ නිසා තමයි හරි පුහුණු ගුරුවරයෙක් ළඟට ළමයා ඉන්න ඕනේ. එතකොට දෙමව්පියන්ට තියෙන වැඩේ මොකද්ද? එතකොට මේ දෙමව්පියෝ මොකද්ද කරන වැඩේ? දෙමව්පියොත් ලොකු කාර්යභාරයක් කරනවා මේ ළමයින්ට අධ්‍යාපනය ලබා දීමේ ලොකු කාර්යභාරයක් දෙමව්පියන්ගේ තියෙනවා. මොකද්ද? දෙමව්පියෝ ගයිඩ් කරන්න ඕනේ. ගයිඩ් කරනවා කියන්නේ ඔව් උගන්වනවද? නෑ. උගන්වන එක නෙමෙයි දෙමව්පියෝ කරන්න ඕනේ. දෙමව්පියෝ බලන්න ඕනේ එදා දවසට පුතාට ඉස්කෝලේ යන්න හරි ක්ලාස් යන්න හරි ඉස්සර වෙලා මේ ළමයා හෝම්වර්ක් ටික කරලාද? මේ ළමයා එතකොට ඒකට අදාළව පාඩම් ටික කරගත්තාද? එදා ක්ලාස් එකට අදාළව ක්ලාස් එකට ගියා ක්ලාස් එකෙන් ඉගෙනගෙන ආවා. ඊට පස්සේ පාඩම් ටික කරගෙනද තියෙන්නේ. ඒ දේවල් ටික ගයිඩ් කරන එක තමයි දෙමව්පියන්ගෙන් වෙන්න ඕනේ. දැන් පහුගිය කාල සීමාව ඇත්තටම අධ්‍යාපන ශාස්ත්‍රයේ ලොකු දුෂ්කර කාල සීමාවක් තිබුණේ. මොකද අපේ රටේ තියෙන රිසෝසස් එක අපිට හරි හැටි ළමයින්ට අධ්‍යාපනය දී ගන්න බැරි වුණා. ඒ අතරේ ඒකෙන් ලොකු ප්‍රයෝජනයක් ගන්න පුළුවන් ළමයි කොට්ටාසිකුත් ඉන්නවා. ඒ කොහොමද? ඒ පන්තියකට සහභාගී වෙනකොට සමහරලාට දෙමව්පියෙක් බලනවා සමහරලාට දෙමව්පියා ඒ වෙලාවේ ගිහිල්ලා නම් ඉන්නේ කොහේ හරි රස්සාවකට ගිහිල්ලා නම් ඉන්නේ ආවයින් පස්සේ බලනවා මොනවද අද ළමයා කළේ? බහුතරයක් අයගෙන් ඒක නෙමෙයි වෙන්නේ.
දෙමාපියෝ ගොඩාක් වෙලාවට පන්ති වලට ළමයාව එක්කන් එනවා. ඉතින් එහා මොනවද කරන්නේ මොනවද වෙලා තියෙන්නේ මේ ළමයා හෝම්වර්ක් එකක් කරලාද තියෙන්නේ. ඒවා මොනවත් හොයලා බලන්න වෙන්නේ නැහැ. ඒක නෙමෙයි ඇත්තටම වැඩේ තියෙන්නේ. ළමයා පන්තියේදී නෝට් එක ලියලාද තියෙන්නේ මේ ළමයාට අපිට ඉංග්‍රීසිම තියෙන්න ඕනේ නැහැ. දෙමාපියට ඉංග්‍රීසි තියෙන්න ඕනේ නැහැ. ළමයා නෝට් එක ලියලාද තියෙන්නේ පිළිවෙලට ලියලාද තියෙන්නේ නීට් එකට කරලාද තියෙන්නේ වැඩ ටික. එහෙම කියලා බලන එක තමයි අපේ ඇත්තටම දෙමාපියන්ගෙන් වෙන්න ඕනේ කාර්යභාරය. එහෙම නැත්නම් පාසලක් තව අධ්‍යාපන ආයතනයක් තියෙන්න ඕනේ නැහැ. දෙමාපියෝ මේකට සම්පූර්ණයෙන්ම ඉන්වෝල්ව් වෙන්න ඕනේ නා. හරිද? ඒක නිසා ඔන්න මම බලාපොරොත්තු වෙනවා මාත් එක්ක දිග ගමනක් යන්න තියෙනවා. අද 6 වසරෙන් පටන් ගත්තාම අපිට 11 වසර වෙනකන් දුර ගමනක් යන්න තියෙනවා. මාත් එක්ක මේ වැඩසටහනට සහභාගී වෙන දෙමව්පියෝ ළමයින්ට අදාළ දෙමව්පියෝ මෙතනින් ඉස්සරහට මේ විදියට ගයිඩ් කිරීමක් කරાવી කියන දේ මම ලොකුවටම බලාපොරොත්තු වෙනවා. කියන්නේ ළමයාට බැරි තැන කියලා දෙන එක මම කරන්නම්. ළමයා ඒ අදාළ දෙන වැඩේ හෝම්වර්ක් එකක් විදියට කරනවාද නැද්ද කියන දේ ගැන බලන එක මම දෙමව්පියන්ගෙන් බලාපොරොත්තු වෙනවා. දෙමව්පියෝ ඒ දේ අපිට සපෝට් එකක් දුන්නොත් තමයි ඕගොල්ලෝ ළමයිනුත් අපිත් බලාපොරොත්තු වෙන ළමයාව යවන්න ඕනේ නිපුණතා මට්ටමට අපිට යවන්න පුළුවන් වෙන්නේ. ඒක නිසා ඔන්න මතක ඇතුව කරන්න මේ වැඩේ. ඊළඟට ඉංග්‍රීසි. අපේ ළමයා තාම ඉංග්‍රීසි මීඩියම් පන්තියක නෙමෙයි හිටියේ. අපේ පන්තියේ 1 2 3 4 5 වසර වෙනකම්ම සිංහල මීඩියම් පන්තියේ හිටියේ. ඉතින් මේ ළමයා සිංහලෙන් ඉගෙනගෙන තියෙන අදින් එකපාරටම කොහොමද සර් මෙතනින් එහාට ඉංග්‍රීසි මාධ්‍යය ඉගෙන ගන්නෙ? ඔන්න ඒකට කරන්න ඕනේ පියවර ටික තමයි මේ කියන්නේ. මේ පියවර හරියට අනුගමනය කරන්න අනිවාර්යයෙන්ම ඕගොල්ලෝ යන්න ඕනේ තැනට යාවි. අපේ පුතාලා දුවලා සියලුම දෙනා යන්න ඕනේ ගමන සම්පූර්ණම පැහැදිලිවම යාවි මෙන්න මේ පියවර ටික කරන්න. මොකද අපේ සමහර ළමයි ඉන්නවා පළවෙනි වාරෙත් ලකුණු 20 ගාණක් විතර ඉංග්‍රීසි මීඩියම් පන්තියට ගියාම. නැත්නම් 5 වසරේදී 4 වසරේදී මේ ළමයා ලකුණු 80 ගණන් 90 ගණන් වල හිටිය පුතා. නමුත් පළවෙනි වාරේ ලකුණු 20 ගාණයි. දෙවෙනි වාරේ ලකුණු 30 ගාණයි. අම්මලාටත් දැන් පොඩි ප්‍රශ්නයක් එනවා. අනේ මේ ළමයාව අපි මේ වැරදි පාරක යවුවා. මොකද දැන් කරන්නේ? දැන් මොකද කරන්නේ කියලා ලොකු ගැටලුවක්. නේද? ඉතින් ඔන්න මේ වැඩසටහන හරි හැටි කරනවා නම් අනිවාර්යෙන් මතක තියාගන්න පළවෙනි වාරේ ලකුණු 50 හෝ 60ට වඩා වැඩි ලකුණක් ලබා ගන්නවා. මොකද්ද කරන්න ඕනේ? මොකද්ද මෙතන තියෙන ප්‍රශ්නේ? ප්‍රශ්නේ තමයි මේ පුතා මෙච්චර කාලයකට සිංහලෙන් තමයි පේපර් එක බැලුවේ. නමුත් මේ ළමයාට 6 වසරේ පළවෙනි වාරෙම ඉංග්‍රීසි වලින්ම සම්පූර්ණ print වෙච්ච පේපර් එකක් ඇවිල්ලා. කොහොමද මේ ළමයා මේක තේරුම් ගන්නෙ? ළමයාට තේරෙන්නේ නැහැ. ළමයාට ගණන් හදන්න පුළුවන්. පළවෙනි ගාන හදන විදිය බලහම එතනින් එහාට වැඩ කරන්න පුළුවන්. නමුත් මේ ළමයාට ඉංග්‍රීසියෙන් තේරුම් ගැනීමේ හැකියාව නැති වෙලා තියෙන්නේ. එතකොට මෙන්න කරුණු කීපයක් තියෙනවා. මේ කරුණු කීපය හරි හැටි අනුගමනය කරන්න අනිවාර්යෙන් පුතා පළවෙනි වාරේ පුතා හෝ දුව පළවෙනි වාරේ අදාළ ලකුණු මට්ටමට යනවාමයි. මේක අවුරුදු ගානක අත්දැකීම් වලින් කරන්නේ කියන්නේ මොකද මීට ඉස්සෙල් අවුරුදු වල ළමයි ඒ මට්ටමට ඇවිල්ලා තියෙනවා. මෙන්න කරන්න ඕනේ පියවර. පළවෙනි දේ ඉංග්‍රීසි මීඩියම් කරනවා කියලා ඩිසයිඩ් කරාම ළමයව සිංහල මීඩියම් පන්තියකට යවන්න එපා කියන දේ තමයි මගේ අදහස නම්. හරිද? මගේ අදහස නම්. මොකද මේ සිංහල මීඩියම් පන්තියකට යවන්නේ පාඩම හොඳට තේරුම් ගන්න, තවත් වැඩිපුර තේරුම් ගන්න. ඔව්. නෑ. ඒක නෙමෙයි අපි කරන්න ඕනේ වැඩේ. මේ ළමයව අපි ඉංග්‍රීසි මීඩියම් පන්තියේ තියලා මේ ළමයට දවසකට මෙන්න මේ දේවල් අනිවාර්යෙන් බලන්න. දවසකට විනාඩි 15ක ඉංග්‍රීසි පැරග්‍රාෆ් එකක් මොනවා හරි ඉංග්‍රීසි පැරග්‍රාෆ් එකක් සමහරවිට කඩේ බඩු වතලා දීපු පත්තර කෑල්ල ඉංග්‍රීසි පත්තර කෑල්ල අරගෙන කියවන්න කියන්න මොකද්ද වෙන්නේ? ඔව් එයාට තේරෙන්නේ නැහැ වචන. මොකද්ද කියවන ක්‍රමය? අර සිංග්ලිෂ් කියලා තියෙන්නේ. අර සිංග්ලිෂ් ඒ කියන්නේ මොනවද? අකුරු ගලපලා වචනේ ප්‍රොනවුන්ස් කරනවා. එහෙම කියවන්න කියන්න. මොකද මේ ලෝකේ අපි උදාහරණයකට ගමුකෝ පහුගිය අපි මේ ලෝකේ තියෙන හැම සිංහල වචනයක්ම දන්නවද? නෑ. අපි ඉගෙන ගත්තද මේ හැම සිංහල වචනේම නෑ. අපිට වාක්‍යයක් එක්ක තියෙනකොට මේකේ තේරුම මේකයි කියන දේ අපිට අවබෝධ වෙනවා. නේද? මේ තේරුම මෙන්න මෙතන මේ කියන්නේ මේකයි කියන දේ අපිට අවබෝධ වෙනවා. ඉතින් ඉංග්‍රීසි වලක් තියෙන ඔය ට්‍රික් එකම තමයි. මොකද සිංහල තරම් ලොකු ව්‍යාකරණ අරව මේව නෑ ඉංග්‍රීසි වලට. ඉංග්‍රීසි වල තියෙන හරි සරල දෙයක්. මේක අල්ල ගන්න බැරි ප්‍රශ්නේ තියෙන්නේ. ඒක නිසා ඔන්න මතක තියාගන්න පළවෙනි කාරණාව විදියට දෙමව්පියනි අම්මේ තාත්තේ පුතාට දුවට ඉංග්‍රීසි මාධ්‍ය හරි ප්‍රතිඵලයකට අරන් යන්න ඕනේ නම්
හරි ප්‍රතිඵලයකට යවන්න ඕනේ නම් කරන්නම ඕනේ දේ තමයි දැන් ඉඳලා අද ඉඳලා පටන් ගන්න මොකක් හරි ඉංග්‍රීසි පොතක් විනාඩි 15යි මහ කාලයක් නෙමෙයි. ඔය විනාඩි 15 දවසට මේගොල්ලෝ අර හෙට මෙහෙට කැරක් කැරක ඉන්න වෙලාව විනාඩි 15කට වැඩි තියෙනවා. නේද? ඉතින් ඒ වගේ ඒ විනාඩි 15ක් සම්පූර්ණම මේ ළමයව ඉංග්‍රීසි පත්තරයකට පොතකට හුරු කරන්න එක සතියකට ඒක කරනකොට නිකමට මේ දේ කියනවාට කරලා බලන්න මාස 3ක් යනකොට අපේ පුතාට දුවට ඉංග්‍රීසි වලින්ම තියෙන පේපර් එකක් දැක්කහම මෙයාට තේරෙනවා මේකේ කියලා තියෙන්නේ මේකයි කියලා. නමුත් එයා මීට ඉස්සෙල්ලා හැම වචනෙම තේරුම දන්නේ නැහැ. මේ ලෝකේ තියෙන හැම වචනෙම තේරුම දන්නේ නමුත් අනිත් වචන කීපයත් එක්ක සංසන්දනය කරලා මෙයාට ඒ තේරුම ගන්න පුළුවන්. අන්න ඒකයි මෙතන වෙන්න ඕනේ. අපිට දැනටත් හම්බ වෙනවා අපේ සිංහල පොතක් කියවගෙන යනකොට අපි දන්නේ නැති වචන හම්බ වෙනවා. නමුත් අපිට වාක්‍යයත් එක්කම තීරණය කරන්න පුළුවන් නේද මේ වචනේ කියන්නේ මේකයි කියලා. ඒක තමයි අපි මේ ඉංග්‍රීසි වලට අපි යොදන්න යන්නේ. ඔන්න මම කියනවට කරලා බලන්න. ඉංග්‍රීසි මීඩියම් කරන් යනවා නම් මේ දේ අතිශයින් වැදගත්. ළමයට දවසකට විනාඩි 15යි 15 පොඩි විනාඩි 15ක පොඩි දෙයක් කියලා දෙන. ඒ අතරේ තවත් කරන දෙමව්පියෝ කරන ලොකු වැරද්දක් තියෙනවා. ළමයාට වැඩේ එපා කරනවා. මොකද්ද කරන වැරද්ද? ළමයාට ඒ විනාඩි 15 ළමයාට ඩික්ෂනරියක් ළඟින් තියෙනවා. දන්නේ නැති වචන ඩික්ෂනරියෙන් බලන්න. එපා කරන්න. මොකද්ද ඒක වෙතකොට වෙන්නේ ළමයා විනාඩි 15ටම පේලි දෙකයි කරලා තියෙන්නේ. මොකද වැඩි වෙලාවක් ඩික්ෂනරිය පොත් පෙරලා මේ පිටු පෙරලා ඉඳලා. දන්නේ නැහැ වචන තේරුම් දන්නේ නැති වචන ගොඩක් තියෙනවා පිටු පෙරලා ඉඳලා. එහෙම නෙමෙයි. පළවෙනි දවසේ තේරෙන්නේ නැහැ. දෙවෙනි දවසේ තේරෙන්නේ නැහැ. තුන්වෙනි දවසේ තේරෙන්නේ නැහැ. නමුත් මාසයක් යනකොට මෙයාට තේරෙන්න ගන්නවා මේ වචනේ තේරුම මේකයි. අනිත් වචන හා සම්බන්ධ කරගෙන මේ වචනේ තේරුම මේකයි. මොකද අපි ඉංග්‍රීසි පොතක ගත්තාම 50ක් වචන විතර අපි දන්නවා. is, am, I, the ඔය book අරවා මේවා තියෙන වචන ටිකක් දන්නවා. ඒ වචනත් එක්ක සංසන්දනය වීමේදී ඉබේම මේ ළමයා පුරුදු වෙනවා. මොකටද? අපේ වැඩ ටික කරගෙන යන්න පුරුදු වෙනවා. ඉතින් ඔන්න පළවෙනි කාරණාව දවසකට විනාඩි 15ක් කරන්න. විනාඩි 15ක් මොකක් හරි ඉංග්‍රීසි පොතක් එයාට දෙන්න. ඒ විනාඩි 15 දැන් සර් කිව්වට විනාඩි 15 යම් ළමයෙක් විනාඩි 20ක් කළොත් පාඩුවක් නෑ. ඒ ළමයා ඒ දෙයට කැමති නම් දෙමව්පියෝ ඒ වෙලාව යමයට යොදවන්න පුළුවන් නම් කරවන්න පුළුවන් නම් මේ වැඩේ ළමයට විනාඩි 15ක් නෙමෙයි විනාඩි පැය භාගයක් හරි කමන්නේ කරවන්න. මේ ළමයා දවසට වැඩි වෙලාව යොදවන වෙලාව වැඩි වෙන්න මේ ළමයාගේ යන ගමන ඉක්මන් වෙනවා. ඒ ළමයා අදාළ මට්ටමට මේ කාලය අඩු වෙනවා. ඉතින් ඒක තමයි පළවෙනිම දේ. කරලා බලන්න මාස 3ක් අනිවාර්යෙන්ම පළවෙනි ටර්ම් ටෙස්ට් එකේ මම කියනවාට ලකුණු 60ට වඩා වැඩි මට්ටමකට අනිවාර්යෙන්ම එනවා. ඉතින් ඒ නිසා ඔන්න ඒ වැඩසටහන ඒ විදියට කරන්න මේ ඉංග්‍රීසි මාධ්‍ය කරනවා නම් ඒ අතරේ මගේ නිගමනය නම් සිංහල මීඩියම් පන්තියකටත් ඔය අතර යන්න ඕනේ නැහැ කියන දේ. හරිද? හොඳයි. අපි එතනින් ඉස්සරහට තව මොනවද කියලා බලමු. අපේ මේ ඉංග්‍රීසි මාධ්‍යයත් එක්ක වැඩ කරගෙන යනකොට පුතාලා දුවලා කරන්න ඕනේ දේවල්. එතකොට ඒ අතරේ තියෙනවා දැන් මගේ ගණිතයට අදාළව මගේ පළවෙනි දවසේ අද පළවෙනිම දවසේ මම ඕගොල්ලොත් එක්ක පුතාලා දුවලත් එක්ක අපි පටන් ගන්නවා සර්කල් කියන ලෙසන් එක. නමුත් ලබන සතියේ අපි දෙවෙනි පාඩම පටන් ගන්නෙ නැහැ. එතකොට පළවෙනි මොකක්ද මෙතන මේ පළවෙනි දවසේදී කරන වැඩේ? පළවෙනි දවසේදී අපේ සාමාන්‍ය විදියට පන්තියක් නම් අපේ පළවෙනි දවසේදී mathematical terms සියල්ලම මම මේ ළමයින්ට දෙනවා. ඒ pronouncing, ඒ figure එක, ඒකේ තියෙන spelling, ඒ සියල්ල මේ ළමයා පාඩම් කරගන්න ඕනේ. පළවෙනි වීක් එකේ දෙවෙනි වීක් එක අරගෙන කාලය අරගෙන circle කිව්වොත් CIRCLE. ඔයලකට straight line කිව්වොත් STRAIGHTLINE. අන්න වචනේ මොකක්ද? වචනේ අහුනහම ෆිගර් එක ඔලුවට එන්න ඕනේ. ෆිගර් එක දැක්කහම මේකේ වචනේ මේකයි කියලා එන්න ඕනේ. කාට හරි කියනකොට ඇහුනොත් එහෙම මේ වචනේ ලියාගෙන යන්න පුළුවන් වෙන්න ඕනේ. mathematical terms in the grade 6 syllabus, it is a very essential thing. ඒක මාරම වැදගත් දෙයක්. ඒ දේ වෙන්න ඕනේ. ඒක මම ගණිතයට මම දුන්නට මම දන්නවා මේ අවට තියෙන අනිත් විෂයන් උගන්වන ආයතන ඒ වැඩේ කරන්නේ. විද්‍යාව ගත්තොත් විද්‍යාවට science terms ගොඩක් තියෙනවා. මොකද්ද වෙන්න ඕනේද? මේ වචන ටික අපේ ටෙක්ස්ට් බුක් එක ගත්තාම ටෙක්ස්ට් බුක් එක පිටිපස්සේ ওই වචන ටික තියෙනවා.
හරිද? ඒ වචන ටික ළමයාට පුරුදු කරවන්න ඕනේ. සෑම වචනයක්ම නෙමෙයි. ළමයාට අඩුම ගානේ එදා දවසේ පාඩමට අදාළ කොටසට තියෙන වචන ටික පුරුදු කරවන්න ඕනේ. එතකොට මේ ළමයි අනිවාර්යෙන් හොඳ ගමනක් යනවා. මොකද අපේ පන්තිවල අන්තිමටම අහන්න දකින්න ලැබෙන දේ තමයි මැත්ස් කොහොම හරි කරගන්නවා, සයන්ස් කොහොම හරි කරගන්නවා. නමුත් සිවික් ජෝග්‍රෆි මේ ළමයි බෑනේ. සිවික් ජෝග්‍රෆි වගේ විෂයක් නිසා මේ 8 වසරෙන් පස්සේ 9 වසරේදී ගෲප් සබ්ජෙක්ට් පටන් ගන්නකොට අතාරින විෂයක් නිසා මුළු ඉංග්‍රීසි මීඩියම් එකම අතාරිනවා. ළමයාගේ ලොකු අනාගතයකට යන්න තියෙන පාර එහෙම්ම නතර වෙනවා. ඒක නිසා හොඳට මතක තියාගන්න ඔය සිවික් ජෝග්‍රෆි ඉංග්‍රීසි මීඩියම් ස්ටඩි කරන පුතාලට ඒක ස්ටඩි කරන්න තියෙන්නේ 8 වසර වෙනකම් විතරයි. එතනින් එහාට බකට් සබ්ජෙක්ට්ස් එනවා. බකට් සබ්ජෙක්ට්ස් වලදී ඔය සිවික් ජෝග්‍රෆි අතෑරලා වෙනත් සබ්ජෙක්ට්ස් වලට යන්න පුළුවන්. ඒක නිසා ඔන්න මතක තියාගන්න ඒ වැඩේ. ඒක නිසා අතාරින්නත් එපා. ඒ විෂයනුත් පුළුවන් කරගන්න තියෙන රහස තමයි මොකද්ද? ඒ පාඩමට අදාළව ටර්ම්ස් ටික මේ ළමයින්ට පුරුදු වෙන්න ඕනේ. හරිද? එතකොට මැත්ස් වලට අදාළ ටර්ම්ස් ටික මම මුළු මැත්ස් ටෙක්ස්ට් බුක් එකේම තියෙන ටර්ම්ස් ටික පළවෙනි වීක්ස් වල ළමයින්ට දීලා ඒව පුරුදු කරලා ළමයින්ගෙන් ස්පෙලිං අරගෙන ඒ වැඩ ටික කරගෙන යනවා. එතකොට මැත්ස් වලට අදාළව ඒක ගැන ඇල්පෙනිති තුඩකවත් බයක් තියාගන්න ඕනේ. ඒ වැඩේ සම්පූර්ණ මේ වගකීම මගේ වැඩක්. මට අවශ්‍ය දෙමව්පියන්ගෙන් අවශ්‍ය ගයිඩ් කිරීම පමණයි. එතකොට අපේ පුතාලා දුවලාට වෙන්න ඕනේ මම දෙන හෝම්වර්ක් එක කරලා තියන්න ඕනේ. අම්මලා තාත්තලා ඒව කරනවාද පන්තියේදී ළමයා ගෙදර ඇවිල්ලා වැඩ කරනවාද කියන එක බලන එක විතරයි වෙන්න ඕනේ. එතනින් එහා වැඩ ටික සියල්ලම මගේ යටතේ තමයි සිද්ධ වෙන්නේ. හොඳයි. ඊළඟට අපි ඔතනින් එහාට කල්පනා කරනකොට අපි බලමු නිකමට තව මොනවද මේ ගමනේදී වෙන්න තියෙන්නේ මොනවද තව අපින් කරගන්න ඕනේ කියලා. හොඳයි. ඔයගලන්ට පේනවා ඇති අපේ ස්ක්‍රීන් එකේ මේ එහා පැත්තේ තියෙනවා තව ලොකු ස්ක්‍රීන් එකක්. මේක තමයි මම උගන්වන සිස්ටම් එක. හරිද? මේ මම උගන්වන සිස්ටම් එක මේ තියෙන්නේ ඔයගොල්ලන්ට සම්පූර්ණව ලියන ආකාරය. හරිද? මම මේකේ තමයි ලියන්නේ. බලන්න හොඳට ක්ලියර් බෝඩ් එකක් ළමයින්ට අයිමත් මේක ගැන ඔව් ළමයින්ට මේක ගැන සම්පූර්ණම හොඳට ක්ලියර් වැටෙනවා. ඒ වගේම මම කතා කරන්නේ සම්පූර්ණම කනෙක්ෂන් දෙකක් එකට කනෙක්ට් කරලා. එතකොට මොන වැස්ස වෙලාවකවත් මොකක්වත් බෙදවල මොන ප්‍රශ්නේ ආවා වුණත් අපිට ගැටලුවක් නැහැ. අපේ පන්තිය හොඳට කරගෙන යන්න පුළුවන්. සිග්නල් අඩු වෙන්නේ මොනවත් වෙන්නේ නැහැ. එතකොට ඒ අතරෙත් සමහර ළමයි කියනවා සර් අපිට ඇහෙන්නේ නැහැ. අපිට සර්වර් කියන එක ඇහෙන්නේ නැහැ. එතකොට එතන ගැටලුව තියෙන්නේ මොකද්ද? ඒ ගැටලුව තියෙන්නේ ඒ ළමයාගේ ඉන්ටර්නෙට් කනෙක්ෂන් එකේ ප්‍රශ්නයක්. එතකොට දැන් මම කොච්චර හොඳට මේ වැඩේ කරන් ගියත් ළමයාගේ ඉන්ටර්නෙට් කනෙක්ෂන් එකේ ප්‍රශ්නයක් තියුණොත් මේ ගමන අපිට සාර්ථකව කරගන්න බෑනේ. එතකොට මොකද මම කරන්නේ? ඒකට තමයි ඒකට තමයි අපේ හරි. එතකොට මොකක්ද අපේ මේ ස්ක්‍රීන් එක කොච්චර ක්ලියර් වුණත් ළමයින්ට කොච්චර හොඳට වැඩසටහන සිද්ධ වුණා වුණත් අපේ පුතාලගේ සිග්නල් නැති වුණොත් එහෙම මේ වැඩේ හරි හැටි වෙන්නේ නැහැ. දැන් පේනවා. එතකොට මොකක්ද අපි මේකෙදි කරන්න ඕනේ? ඔව් දැන් අපි එතකොට කරන්න ඕන දේ තමයි අපේ මේ හැමදාම ලෙසන් එකකට පස්සේ මේ ලෙසන් එකේ රෙකෝඩින් එකක් දැනටත් යනවා මේ වෙලාවේ රෙකෝඩින් එක. මේ රෙකෝඩින් එක මම අපේ YouTube එකට අප්ලෝඩ් කරනවා මගේම channel එකක්. ඒක ඒ YouTube එකට අප්ලෝඩ් කරන recordings මේ වෙනකොට 1000කට ආසන්න ප්‍රමාණයක් YouTube එකේ තියෙනවා. නමුත් අපේ පිටස්තර කට්ටියට පිටින් ගිහිල්ලා බලන්න බෑ. නමුත් recording එක බලන්න අවශ්‍යයි කියලා ඉවරලා ඉල්ලුවොත් එහෙම මට recording එක බලන්න permission එක විදියට මට link එකක් එවන්න පුළුවන්. ඒ link එක click කරාම ඕන lesson එකක් සාර්ථකව බලා ගන්න පුළුවන්. ඒකේ හොඳම දේ කියන්නේ මම මේ වැඩසටහන කරගෙන යන්නේ recordings upload කරලා ළමයින්ට recording දෙන්නේ signal නැති වුණොත් බලන්න කියලා. නමුත් මේ පාර 6 වසර ළමයි මේ පාර 7 වසර ළමයි පහුගිය දවස්වල විභාගයක් ලං වෙනකොට මගෙන් recording ඉල්ලනවා ගොඩාක්. මට ප්‍රශ්නයක් වුණා මොකද්ද මේ රෙකෝඩින් මෙච්චර ඉල්ලන්න හේතුව කියලා. ඒකට හේතුව තමයි බලද්දි මේ ළමයි රෙකෝඩින් එක ස්ටඩි කරලා තමයි සම්පූර්ණම ස්කූල් එකේ ටර්ම් ටෙස්ට් එකට රෙඩි වෙන්නේ. කොච්චර හොඳ වැඩක්ද ළමයි තාක්ෂණය කොච්චර හොඳට යොදාගෙනද නේද?
රයිටින් බුක් එකක් පෙරල මොනවද ඉගැන්වුවේ මොනවද ස්ටඩි කරේ කියලා ඉවරලා කල්පනා කර ඉන්නවට වඩා ඒ ළමයි ඒගොල්ලොන්ගේ රෙකෝඩින්ග්ස් ටික ස්ටඩි කරලා ඉවරලා සම්පූර්ණම ලෙසන්ස් ටික කවර් අප් කරගෙන ඒ වගේ හොඳ ලකුණු වලටත් ගියා. ඉතින් ඒකත් හොඳ දෙයක්. ළමයින්ට යොදා ගන්න පුළුවන්. මොන වෙලාවක හරි අමගේ මං කියන දේවල් ඇහුන්නේ නැතොත් එහෙම නැත්නම් කරන්ට් එක ගියොත් කොයි වෙලාවක හරි මොනම හරි ගැටලුවක් තියුණොත් මේ රෙකෝඩින් එක බලන්න පුළුවන්. මේ රෙකෝඩින් එක අනිවාර්යෙන්ම තියෙනවා. ඕන වෙලාවක ඉල්ලන්න පුළුවන්. මාස දෙක තුනක් ගිහිල්ලා හරි රෙකෝඩින් එක ඉල්ලන්න පුළුවන්. මේ රෙකෝඩින් එක ඉල්ලලා ඉවර වෙලා එතනින් එහාට වැඩ ටික කරගෙන යන්න පුළුවන්. එතකොට ඒ අතරේ ඒ රෙකෝඩිනුත් බලනවා ඒ දේවලුත් කරනවා කරගෙන යන අතරේ සමහර වෙලාවට එතකොට කරන්ට් එක නැතුව වැස්ස හින්දා ඊළඟට සිග්නල් නැති නිසා ඊළඟට කොහේ හරි ගමනක් ගියා අසනීප වෙලා හිටියා ඒ මොනම හරි ක්‍රමයකට මේ ලෙසන් එකට පාටිසිපේට් වෙන්න බැරි වුණා නම් ඔන්න රෙකෝඩින් එක රික්වෙස්ට් කරන්න කිසි අවුලක් නැහැ රෙකෝඩින්ග්ස් ඉල්ලන සැනින් ඒ කියන්නේ ඉල්ලන සැනින් කියන්නේ පළවෙනිම රෙකෝඩින් එක අද දවසේ රෙකෝඩින් එක නම් සාමාන්‍යයෙන් රෑ 12 විතර වෙනකොට අප්ලෝඩ් වෙනවා ඒ අප්ලෝඩ් වෙලා පැය 24ක් යන්න ඉස්සෙල්ලා ළමයින්ට එවනවා. පරණ රෙකෝඩින් එකක් නම් ඉල්ලලා පැය භාගයක් විතර යන්න ඉස්සෙල්ලා ළමයින්ට රෙකෝඩින් එක ලැබෙනවා. ඉතින් ඒ නිසා අපිට ඒ රෙකෝඩින් ටික හොඳට ස්ටඩි කරලා ඉවරලා ළමයට අපිත් එක්ක ඉන්නවා නම් හොඳ ගමනක් යන්න පුළුවන්. ඒ විතරක් නෙමෙයි. එතකොට තව මොනවද තියෙන අපිත් එක්ක තියෙන වාසි. පළවෙනි වාසිය ඔන්න මම කිව්වා මේ විදියට හොඳ ක්ලියර් ස්ක්‍රීන් එකකින් තමයි ඔයගොල්ලොත් එක්ක මම වැඩ කරන් යන්නේ. මේක අපි හෝල් ක්ලාස් එකේ අපේ මේ අද සයන්ස් ඉමේජ් ක්ලාස් එක නැති නිසා තමයි ඉන්ස්ටිටියුට් එකට යන්න බැරි ප්‍රශ්නයක් නිසා තමයි අද අපි මේ විදියට ගෙදර ඉඳලා ක්ලාස් එක කරන්නේ. ලබන සතියේ සයන්ස් ඉමේජ් එකේදී උගන්වන්නේ ළමයින්ට ප්‍රොජෙක්ටර් යූස් කරලා බෝඩ් එකට දාලා මේ ස්ක්‍රීන් එකෙන් තමයි කරන්නේ. එතකොට අසනීප ළමයෙක්ට ගෙදර ඉඳලා මේ පාඩමට සහභාගී වෙන්න පුළුවන්. මේ වෙලාවෙම ක්ලාස් එක කරන වෙලාවෙම ක්ලාස් එක තියෙන්නේ සයන්ස් ඉමේජ් ක්ලාස් එක තියෙන්නේ Wednesday 3:30 to 5:30 ඒ ටයිම් එකටම ළමයට යම් අසනීපයක් වුණා කැස්සක් හැම්බිරිස්සාවක් තියෙනවා නම් පන්තියට එන්න ඕනේ නෑ. ගෙදර ඉඳලත් මේකට සහභාගී වෙන්න පුළුවන්. එතකොට ගොඩාක් ගුරුවරු තව කරන දෙයක් තමයි මෙතන අයිකන් එකක් තියෙනවා mute all කියලා එකක්. mute all කියන එක ප්‍රෙස් කරලා තමයි උගන්වන්නේ. නෑ මම උගන්වන්නේ එහෙම නෙමෙයි. එතකොට මම උගන්වන සිස්ටම් එකේදී ළමයට එවෙලේ මතුවෙන ප්‍රශ්නේ එවෙලේ සාර්ථකව සාකච්ඡා කරලා ඒක විසඳුමක් කරගන්න පුළුවන්. මොකක්ද කරන්න ඕනේ වෙදිය ඒකෙදි මේ ළමයා ප්‍රශ්නයක් තියෙනවා රෙකෝඩින් එකක් යන නිසා එකපාරටම ප්‍රශ්නය අහන්න එපා. ඕගොල්ලෝ දන්නවා raised hand icon එකක් තියෙනවා. ඒ icon එක තියෙන්නේ ඕගොල්ලෝගේ නම ළඟ more කියලා බටන් එකක් තියෙනවා. ඒ more කියන බටන් එකේ raised hand icon එක තියෙනවා. අත උස්සනවා කියන icon එක. එහෙම නැත්නම් පහළ තියෙනවා reaction වල තියෙනවා raised hand icon එක. ඔව් ඔන්න raised hand icon එක තියෙනවා. මෙන්න මේ විදිහට raised hand කරයින් පස්සේ අපේ පුතාලට මම දන්නවා ප්‍රශ්නයක් මතුවලා තියෙන්නේ මම එතකොට රෙකෝඩ් එක පෝස්ට් කරනවා රෙකෝඩ් එක පෝස්ට් කළා මොකද්ද පුතේ ඇයි පුතා අත උස්සලා තියෙන්නේ ප්‍රශ්නේ මොකද්ද සම්පූර්ණව සාකච්ඡා කරලා ඒ ළමයා එතන ගැටලුව විසඳලා තමයි එතනින් ඉස්සරහට යන්නේ මේ ගමනේදී එතකොට ඒ අතර තවත් මොනවද අපිට තියෙන මේ ක්ලාස් එකත් එක්ක සම්බන්ධ වෙන එකේ තියෙන බෙනිෆිට් මොනවද තාම සම්පූර්ණව හදලා ඉවර නැති වුණාට තව මාසයක් විතර ඇතුළත ඕගොල්ලන්ට මෙහෙම වැඩක් වෙනවා ඒ තමයි Google ෆෝම් කියන සිස්ටම් එකට මම ඔයගොල්ලන්ට ලබන ඉස්සරහා මාසයකට විතර පස්සේ everyday paper කියලා concept එකක් මම develop කරන්න ඉන්නේ. හරිද? everyday paper කියලා. ඒ concept එකේ තියෙන්නේ හැමදාටම ප්‍රශ්න පත්‍රයක් ලැබෙනවා. මහා ප්‍රශ්න පත්‍රයක් නෙමෙයි. චූටි ප්‍රශ්න පත්‍රයක්. ඒ ප්‍රශ්න පත්‍රයේ තියෙන්නේ Google form විදියට answers select කරන්න. answers select කරලා finally submit කරන්න තියෙනවා. එතකොට දින 365ටම ප්‍රශ්න පත්‍ර 365ක්. අත අපි ඉගෙනගෙන තියෙන ලෙසන් එක සර්කල් නම් ඔයාට මේ සතිය පුරාවටම සර්කල් වලින් questions තියෙන papers තමයි එන්නේ. ලබන සතිය අපි mathematical operations on whole numbers කරාම ඒ සතිය පුරාවටම mathematical operations on whole numbers with circles lesson will be given the questions. papers with the both of the combination සම්පූර්ණ mix එකක් තමයි දෙන්නේ. හරිද? අපි ඉන්නේ 10 වෙනි පාඩමේ නම් අපේ 10 වෙනි පාඩමට වෙනකන් තියෙන ප්‍රශ්න lessons වල questions වල mix එකක් තමයි එන්නේ. දින 365ට papers 365ක් ලැබෙනවා. ඒක ලැබෙන්නේ මගේ WhatsApp group එක හරහා. ඒ කියන්නේ මේ ළමයි
මාත් එක්ක මගේ WhatsApp group එකකට සම්බන්ධ වෙන්න ඕනේ. ආයතනයේ තියෙන Telegram group එකට අමතරව මම ළඟ WhatsApp group එකක් තියෙනවා 2022 grade 6 students ලට. ඒ WhatsApp group එකට join වෙන්න. join වුණාම හැමදාම link එකක් වැටෙනවා. Google form link එකක් වැටෙනවා. ඒක click කරාම ළමයාට answers ලියන්න පුළුවන්. එතකොට calculations කරන ප්‍රශ්න ගණන් වලට මොකද වෙන්නේ? එතන තියෙනවනේ එකතු කරන්න, අඩු කරන්න calculations කරන ගණන්. ඒ ගණන් වල ළමයා පටන් ගන්න ඕනේ paper එක calculation එක කරන්න වෙන rough work එකක් අරගෙන තමයි lesson එකට start වෙන්න ඕනේ. ඒ කියන්නේ link එක click කරන්න ඉස්සෙල්ලා කටු වැඩ කරන්න කොලයක් ළඟට අරගෙන තමයි මේව කරන්න ඕනේ. මොකද මේ link එක හදලා තියෙන්නේ ඒ Google form එක හදලා තියෙන්නේ පැය 24ක් ඇතුළත expire වෙන්නත්. ඒ කියන්නේ දවසක් ඇතුළත expire වෙනවා. මම දාන්නේ රෑ 12 වගේ වෙනකොට මම group එකට දානවා link එක. ඒ link එක දාලා හෙට රෑ 12 වෙනකොට ඒක expire වෙනවා. වෙන පහුවෙලා ඒක click කරාට වැඩ කරන්නේ නැහැ. ඒක පැය 24ක් ඇතුළත expire වෙන්නත් පොඩි stop watch එකක් තියෙනවා. මොකද ළමයාගේ speed එක හදන්න ඕනේ මට. මේ දේවල් සියල්ලම කරන්නේ හරි ප්‍රතිඵලයකට ළමයාව අරන් යන්න. ළමයාගේ speed එක හැදෙන්න ඕනේ. ළමයාගේ speed එක හැදෙන්න නම් මම කියන කාල සීමාව ඇතුළත කරන්න ඕනේ. ඒ කියන්නේ මම ඒකේ පොඩි stop watch එකක් තියලා තියෙනවා විනාඩි 15ක විතර setting එක. ඒ විනාඩි 15 හරි විනාඩි 10 හරි ඔයා on කරපු වෙලාව ඉඳලා timer එක වැඩ කරනවා. timer එක ඉවර වෙනවා විනාඩි 10 ඉවර වෙනකොට හරි 15 ඉවර වෙනකොට automatically submit වෙනවා. ඒ කියන්නේ Google form එක open කරලා ළමයා වෙන දෙයකට අවධානයෙන් හිටියොත් ළමයා වෙන කොහේ හරි ගියොත් ළමයා එනකොට සමහරලාට Google form එක submit වෙලා තියෙවි automatically. ඒක නිසා ඔන්න හොඳට මතක තියාගන්න. තාම මේ වැඩසටහන ක්‍රියාත්මක වුණේ නැහැ. ක්‍රියාත්මක වෙනවා තව මාසයක් ඇතුළත. ඒ ක්‍රියාත්මක වෙන වෙලාවේදී ඔයගොල්ලන්ට groups වලට WhatsApp groups වලට link එනවා. ඒ link එක ක්ලික් කරන්න ඉස්සෙල්ලා ඕගොල්ලන්ට ගණන් හදන්න කටු වැඩ කොලයක්, පෑනක්, පැන්සලක් ඒ සියල්ල ළඟ තියාගෙන ඕපන් කරන්න. ඕපන් කරයින් පස්සේ ප්‍රශ්න 10ක් වගේ පොඩි ප්‍රශ්න පත්‍රයක්. මොකද දින 365ටම දෙන හින්දා ළමයාට ඕනවට වැඩිය ප්‍රෙෂර් එකක් දෙන්න ඕනේ නැහැ. ප්‍රශ්න 40ක් 50ක් දාලා ළමයාට බෝරින් නොවෙන්න විනාඩි 10ක් 15ක් මේ වැඩේට යන්නේ. කරන්න මේ වැඩේ මෙහෙම පටන් ගන්න එක 11 වසර වෙනකන් ඒ Google Form system එක යනවා. හරිද? එතකොට ඔන්න තව ලොකු වාසියක්. ඒක නිසා ළමයට කවදාවත් මේ ඉගෙන ගන්න දේවල් අතෑරලා අමතක කරලා දාන්න බෑ මාත් එක්ක මේ වැඩසටහනේ ඉන්නකොට. ඊළඟට තව කාරණාවක් තමයි ළමයින්ට සමහර වෙලාවට ප්‍රශ්න මතුවෙනවා. ළමයා පාඩමටත් ඉඳලා වැඩත් කරලා නමුත් ඒ ළමයාට ප්‍රශ්නයක් මතුවෙලා මොකක් හරි කරන වෙලාවට. එතකොට ඒ ළමයාට පුළුවන් ඒ ප්‍රශ්නේ එයාට පුළුවන් විදියට කරන්න ඕනේ. පුළුවන් විදියට නොකර ඒ වලට මම උත්තර දෙන්නේ නැහැ. තමුන්ට පුළුවන් විදියට කරලා ඒකේ ෆොටෝ එකක් අරගෙන මට එවන්න WhatsApp වලින්. ඒ WhatsApp වලින් එව්වෙන් පස්සේ මම ඒ ළමයාට පමණක් අපි හිතමු දනිදුට ප්‍රශ්නයක් ආවා. දනිදු මට ෆොටෝ එක එව්වා. මම දනිදුගේ එයා ගාන පුළුවන් විදියට හැදුවා. මම ඒක දිහා බලලා මම ඒ ළමයාට විතරක් ප්‍රයිවට් ලින්ක් එකක් එවනවා. හැබැයි පොඩි ගැටලුවක් තියෙනවා. දැන්ට ඉස්කෝලක් තියෙනවා, ක්ලාසුත් තියෙනවා. ප්‍රයිවට් ලින්ක් ටිකක් හදිස්සියේ ලැබෙන්නේ නැහැ. ප්‍රයිවට් ලින්ක් සමහරට දවස් 3-4ක් ඇතුළත ලැබෙනවා. ඒ ලින්ක් එකෙන් ළමයටයි මටයි පමණක් ජොයින් වෙලා මේකෙදි මොකද්ද වෙලා තියෙන ගැටලුව පුතේ මේකයි තියෙන වැරද්ද ඔයාට මේකයි වෙන්න ඕනේ මෙන්න හදන විදිය කියලා ඉවරලා මම සම්පූර්ණම වැඩසටහනේ සම්පූර්ණම මේ දේ සාර්ථකව ඉවර කරනවා. ඒ ළමයට මේ වැඩේ පුළුවන් කරනවා. ඒකෙන් අදාළ තව ගානක් දෙකකුත් කියලා දීලා. ඉතින් ඔන්න ඔය ආකාරයට සම්පූර්ණම අපේ වැඩ ටික සම්පූර්ණම සාකච්ඡා කරගන්න පුළුවන්. අපිත් එක්ක ගමනක් යන්න පුළුවන්. ඔය වැඩ ටිකේ ওই විදියට හිටියොත්. ඊළඟට අපේ ඔය විදියට අපි දැන් කිව්වා maths terms ටික මුලින්ම කියලා දෙනවා. ඊළඟට අපේ recording ඕන date එක ඉල්ලන්න පුළුවන්. ඊළඟට lesson එකට තව වැදගත්ම කාරණාවක් තමයි ළමයින්ට online වලින් පහුගිය දවස්වල ඉගෙනුවා. නමුත් දැන් physical අපි start කරලා තියෙන්නේ. හරිද? ෆිසිකල් ස්ටාර්ට් කරලා තියෙන ෆිසිකල් එන්නේ එතකොට අසනීපයක් කැස්සක් හැම්බිරිස්සාවක් උණක් විතරක් නෙමෙයි මොනම අසනීපයක්වත් නැති ළමයි පමණයි ඔන්ලයින් ෆිසිකල් ක්ලාස් එකට එන්න ඕනේ. අනිත් සියලුම ළමයි ඔන්ලයින් ක්ලාස් එකෙන් සහභාගී වෙන්න ඕනේ. එහෙම කරගෙන යන අතරේ තව දුරටත් ළමයින්ට මතුවෙන්න පුළුවන් මෙහෙම ගැටලුවක්. මම ආයතන 3ක උගන්වනවා. මම නිට්ටම්බුවේ
සිසුමින ආයතනය උගන්වනවා. ගම්පහ සියපත ආයතනය උගන්වනවා. කඩවත සයන්ස් ඉමේජ් ආයතනය උගන්වනවා. දැන් මේ ටයිම් එක කඩවත සයන්ස් ඉමේජ් ආයතනයේ ටයිම් එක. එතකොට කඩවත සයන්ස් ඉමේජ් ආයතනයේට බදාදා 3:30 to 5:30 Wednesday 3:30 to 5:30 ගම්පහ සියපත ආයතනයේට වෙලාව දීලා තියෙන්නේ දැනට වෙලාව දීලා තියෙන්නේ මේ වීක් දෙක තුනකට විතරක් වෙලාව දීලා තියෙන්නේ Thursday 4:30 to 6:30 Thursday 4:30 to 6:30 ඊළඟට අපේ නිට්ටම්බුවේ සිසුමින ආයතනයේට වෙලාව දීලා තියෙන්නේ Saturday 7:30 start කරන්නේ Saturday morning 7:30 start කරන්නේ. ඔහොම තියෙන වෙලාවේදී ගම්පහත් ඔන්ලයින් ඩුප්ලිකේට් කියන ඔන්ලයින් ෆිසිකල් කියන දෙකම එකම වෙලාවේ ක්‍රියාත්මක වෙනවා. සයන්ස් ඉමේජ් ආයතනයේ කඩවත සයන්ස් ඉමේජ් ආයතනයේ ඔන්ලයින් ෆිසිකල් කියන දෙකම එකට ක්‍රියාත්මක වෙනවා. ඒ ක්‍රියාත්මක වෙනකොට ළමයට පුළුවන් යම් ළමයෙක්ගේ අවශ්‍යතාවයක් තියෙනවා නම් අනිත් ටයිම් එකටත් එන්න ඕනේ නම් ඒ ළමයට පුළුවන් මගෙන් ලින්ක් එක ඉල්ලගෙන ඒ ක්ලාස් එකටත් සහභාගී වෙන්න. හැබැයි මතක තියාගන්න ගම්පහ ආයතනයේ උගන්වපු එක ගාණක්වත් කඩවත ආයතනයේ උගන්වන්නේ ඒ පාඩමම වෙනත් ගණන් යොදාගෙන තමයි මම උගන්වන්නේ. මොකද අපේ ගොඩක් ළමයි 6 වසර 7 වසර 8 වසර 9 වසර ළමයි ගොඩක් අය පාඩම් දෙකටම සහභාගී වෙනවා. එතකොට එකම ගාන මම අනිත් ආයතනයේ ඉගන්නුවොත් එහෙම ඒ ළමයින්ට බෝරින් වෙන්න පුළුවන්. ඒක නිසා ළමයිනේ මම එක ගානක් එක පාරයි උගන්වන්නේ අනිත් ආයතනයට උගන්වන්නේ ඒ හා සමානම වෙනත් ගානක් ළමයාට එතකොට බෝරින් වෙන්නේ පන්ති දෙකටම ඔහොම සහභාගී වෙනවට වෙනම අධකිරීමක් නැහැ කිසි මුදලක් අය කරන්නේ අද මාසෙට අදාළ පේමන්ට් එක විතරයි එක ආයතනයකට ගෙවන්න ඕනේ එතනින් එහාට ළමයාට පුළුවන් ආයතන දෙකේම සහභාගී වෙලා වැඩ ටික කරගන්න ළමයා එතකොට නෝට් ලියන්න ඕනද කියලා ප්‍රශ්නයක් තියෙනවා නෝට් ඕනේ නැහැ නෝට් ටික ලියා ගන්න ඕනේ අපි ගණන් හදන ටිකයි එක්සාම්පල්ස් ටිකයි වෙනම පොතක් හරි ඒ පොතේම හරි ලියා ගන්න කිසි අවුලක් නැහැ එතකොට අපිට මේ වැඩ ටික කරගෙන යන්න පුළුවන් ඒක ළමයි කරන ළමයින්ට ලැබෙන ලොකු වාසියක් ඔන්න ඔය විදියට තමයි අපේ වැඩසටහන සම්පූර්ණම ක්‍රියාත්මක වෙන්නේ ඉස්සරහ දවස්වලදී ක්‍රියාත්මක වෙන්නේ ඒ නිසා ඔය සම්බන්ධව අවබෝධයක් ගන්න දෙමව්පියනුත් මම හිතන්නේ යම් මට්ටමකට අවබෝධයක් ඇති ඉංග්‍රීසි මාධ්‍යයෙන් කොහොමද ළමෙක්ව හරි ගමනක් යවන්න ඕනේ කියලා දැන් තියෙන විදියත් එක්ක ඉංග්‍රීසි මාධ්‍ය කියන එක අතිශයින් වැදගත් දෙයක් වෙලා තියෙන්නේ මොකද O level A level වලින් පස්සේ තියෙන මොන කෝස් එක කළත් මොන කෝස් එක කියන්නේ 95%ම කෝසස් තියෙන ඉංග්‍රීසි මීඩියම් වලින් higher studies වලට පිට රටවල් වලට එහෙම නැත්නම් work කරන්න පිට රටවල් වලට යනවා නම් ඉංග්‍රීසි කියන දේ අතිශයින් වැදගත් දෙයක් වෙලා තියෙන්නේ. හරි. එහෙනම් ඔන්න ඔය ආකාරයට බයක් සැකක් නැතුව අපිත් එක්ක ඉංග්‍රීසි මාධ්‍ය ගණිතය ඉගෙනගෙන යන්න පුළුවන් කියන එක අවබෝධ කරගන්න ඇති. අපි මෙතනින් ඉස්සරහට වැඩ ටික කරගෙන යන්නේ ලෙසන් එකට යන්නේ අපි යමු ලෙසන් එක මොකක්ද කියලා බලන්න. හරි. තව දුරටත් ඔයගොල්ලෝ මෙතනින් ඉස්සරහට මේ සම්බන්ධව තව යාළුවන්ට මේ සම්බන්ධව දැනුවත් කරන්න. මෙහෙම පන්තියක් මේ වගේ ආකාරයේ කරුණු තියෙනවා මෙතන කියන දේ දැනුවත් කරන්න. එතකොට ඕගොල්ලන්ට මාව WhatsApp වලින් contact කරගන්න පුළුවන් නම්බර් එක. මේ නම්බර්ස් දෙකම මගේ වැඩ. නමුත් මගේ note 706 44400 මේ නම්බර එකෙන් තමයි ඔයගොල්ලොත් එක්ක මම WhatsApp connect වෙන්නේ. මේ නම්බර එකට තමයි ඔයගොල්ලෝ මට WhatsApp group එකට details එවන්න ඕනේ. ඒ කියන්නේ දැන් මේ පන්තියට සහභාගී වෙනවා මෙතනින් ඉස්සරහට අපිත් එක්ක දිග ගමනක් යනවා 11 වසරට වෙනකන් මගේ වැඩසටහන හොඳයි කියලා දැනෙනවා නම් ඔයගොල්ලෝ මට WhatsApp කරන්න ඕනේ name එක grade 6 2022 කියලා දාලා grade 6 2022 කියලා දාලා තමුන් ඉන්න ප්‍රදේශය ඒ කියන්නේ කඩවත සයන්ස් ඉමේජ් පුතාලා නම් කෙලින්ම සයන්ස් ඉමේජ් කියලා දැම්මට කමන්නේ කියලා දැම්මට කමන්නේ එහෙම හැර ගම්පහට එන්න බලාපොරොත්තු වෙන පුතාලා නම් සයන්ස් ඉමේජ් කියලා දාන්න එපා එතකොට ඒගොල්ලෝ දාන්න ඕනේ සියපත කියලා. එහෙම නැත්නම් ඕගොල්ලෝ ඉන්න ප්‍රදේශය ගම්පහ කියලා දාන්නකෝ. නිට්ටඹුවට අදාළ පුතාලා නම් සිසුමින ආයතනයේ නම ඒක දන්නේ නැත්නම්
සිසුමින කියලා මතක හිටින්නේ නැත්නම් නිටඹුව කියලා මැසේජ් එක දාන්න මම එතකොට ඕගොල්ලන්ට අදාළ WhatsApp group එක හදනවා. ඒ group එකට ওই numbers ටික ඇතුළත් කරනවා. මේ number එක WhatsApp වලින් මාව connect කරගන්න පුළුවන් වගේම normal phone call එකකින් connect කරගන්න පුළුවන්. මීට අමතරව note 77 588 588 3044 ඒ නම්බර එකත් WhatsApp තියෙනවා. නමුත් මේකට WhatsApp කරන්න එපා. මේකත් එක්ක voice විතරයි. අරකේ තමයි WhatsApp වලින් මේක WhatsApp message එකක් එවන්න ඕනේ. හරිද? ඔයගොල්ලෝ එවනකොට මේ details ටික දාලා WhatsApp message එකක් එවන්න ඕනේ. අනිත් නම්බර එකත් වැඩ කරනවා. මොනම හරි තොරතුරක් ලබා ගන්න සම්බන්ධ වෙන්න තමයි මේ නම්බර එක පාවිච්චි කරන්නේ. Hari. Okay, Lamai. So just now, today we have to, this is that our very first date of that our grade 6 syllabus. So today we have to study about that our first lesson as the circle. We have to study that the first lesson as the circle. අපි අද අපේ පළවෙනි පාඩම circle කියන පාඩම ගැන idea එකක් ගමු. Okay, ළමයිනේ. So I think all of you have that's the idea about what is this circle. මොකක්ද මේ circle එකක් කියන්නේ කියලා idea එකක් ඕගොල්ලන්ට තියෙනවා ඇති. සමහර ළමයි circle කිව්වහම බෝලය circle එකක් කියනවා. නෑ පුතේ. Circle is a flat thing. flat එකක්. circle එක කියන්නේ තැලිච්ච දෙයක්, තල රූපයක්. හරිද? plain figure එකක්. හරිද? but the ball, it is not a circle, that is a object. එක object එකක්. That means that object, those kind of objects we named as the solids. ඒ වගේ වලට අපි කියනවා ඝන වස්තු කියලා. එතකොට ඔයගොල්ලන්ගෙන් කවුරු හරි examples, what are the examples for the circle? If they ask about the examples for the circle, don't give that the ball as the example for the circle. The circles, there are different shapes, different objects contained in the circle, circular shape objects. Therefore, the ball, what is that? It is a solid, and the ball we named as the sphere. Sphere ball කියන්නේ අපි සාමාන්‍යයෙන් පාවිච්චි කරනකොට, but the mathematical term is the sphere. Sphere කියලා කියන්නේ maths term එක තමයි ගෝලය. බෝලය නෙමෙයි ගෝලය. maths වචනේ තමයි ගෝලය. English term එක තමයි sphere. But today our lesson not about the sphere. We have to study about that the circle is the first topic. Okay, I think all of you have something for write down there. Therefore, let's write down that our first lesson, number 1 lesson, write it as the circle. Circle is the first topic. Okay, just now I need to explain about that. What are the things that we have to study about that the circle? මොනවද අපිට circle පාඩමේ study කරන්න තියෙන්නේ කියන එක තමයි අපිට අද මුලින්ම කියලා දෙන්න තියෙන්නේ. Okay පුතා. So first of all I need to ask about that. What are the circular objects? Circle කියන්නේ plain figure එකක්. Circular කියන්නේ මොකද්ද? Circular කියන්නේ වක්‍රාකාර. නැතුව circle කියන එක නෙමෙයි. circle කියන්නේ කෙලින්ම වෘත්තය. එහෙනම් circular objects. What are the circular objects? That the shape of the circle. The sum plates, you can take it as the circular objects. The sum of the clock dials, also the circular object. Then another more, what are the other circular objects? The steering wheel, our car's steering wheel, also the circular object. The rim, also the circular object. Okay, Lamai. So I think you have that's the better idea about what are that's the circular objects. So in your textbook also contain that's the lot of circular objects. So look at that. The first one, it is that the CD compact disc, neither, and the clock dial. Then the brim of the tin, near the brim edge of the tin or lid of the tin. So these are the circular objects. So if they ask about in that the first term test also contain mostly task about that the what are the circular objects in the environment, you have to write down the examples. So these are the examples for the circular object. Then
Today we have to study about that the circular objects and look at that in the exercise 1. It asks about the from the following items, select and write down the ones in each the circular shapes that you can observe. Okay, Lamai. So the circular objects you have to understand what are them. The mathematical textbook. අපේ textbook එක maths book එක, is that a circular object? No, that is not a circular object. The drum, it is a circular object. The cricket bat, oh, cricket bat එක circle වගේද? නෑ නේද? Not a circular object. සිව් එක කියන්නේ මොකද්ද පුතේ? අර ගෙදර තියෙනවා නේද පිටි හලන්නේ අම්මා. පිටි හලන එක පෙනේරය කියන්නේ නේද? සිව්. අන්න ඒක circle shape එකක් නේද තියෙන්නේ? Oh, that also the circular object. The winnowing fan. Oh, winnowing fan එක circular object එකක් නේද? Oh, the wheels of the vehicle, a steering wheel of the car. Teaspoon, is that a circular object? No, not the teaspoon. A pot. Pot කලේ circle එකක් වගේද? No, it is just like a ball, sphere shape. No, therefore you can understand what are that's the circular objects. They are therefore first of all, I will give you a small note about that the circle. Then we can continue the furthermore things about that the circle. There are lot of objects which are the shape of the circle in the environment. Those objects we named as the circular object. Okay, those objects we named as the circular object. So that is about the small part of the note we have to start. That is the beginning of the lesson. So just now, hurry up and note it. Then I will give you the chance for selected that's the circular object from that the exercise contained in the textbook. Okay, Lamaine. So just now we have to take that's the idea about that. What are those circular objects? About that, my note given that there are a lot of circular objects in the environment. So now I will give you a small exercise. That exercise, no need to write down that's the anything about that the exercise, but no need to write down that's the question in that the exercise. May question එක ලියන්න ඕනේ නැහැ. No need to write it. No need to write down the question. No need to mention the exercise. But from these selected items, you have to select that what are the circular objects and you have to name them as the example about the note. Example එකක් වගේ මේ note එකට example එකක් වගේ ඕගොල්ලෝ ඉක්මනට මොකක්ද ලියන්නේ examples විදියට මෙතන තියෙන circular object select කරලා ලියන්න. මේ තියෙන ලෝකේ තියෙන හැම circular මේ තියෙන හැම object එකම circleද නෑ. Only the circular objects you have to select and write down. Hurry up and take them quick. Okay, Lamai, it is a very, very easy exercise. So let's see that what are the what are the circular objects in the environment? So the mathematical textbook, no, it is not a drum. You can get it as the circular object. The cricket bat also, no, but the sieve is a circular object. Neither penere. The winnowing fan, no, not the circular object. The wheel of the vehicle, okay. Wheel of the vehicle, okay. The steering wheel of a car, also correct. The teaspoon, no, not the teaspoon. It is not a circular object. The pot also not a circular object. But if they ask about the edge of the pot or the brim of the pot, you can get it. But there are 4 examples regarding to the circular objects. So I think you get it correctly. So it's enough.
Now I have to explain about that small note about that the circle. Now you have the better idea about what are the circular objects in the environment. Now just now I will get that the what are the content of the circle, what are the objects contained in the circle. Circle එකට මොනවද තියෙන්නේ and how you can draw the circle. That means the what is the method, what is the mathematical instrument. Oh, mathematical tool that you can draw the circle. Circle එකක් අඳින්න use කරන object instrument එක උපකරණය tool එක මොකක්ද කියලා දෙන්න ඕනේ. හරිද? So just now below to that the circles lesson I will give you about that the another small note. So write it with the point form. Write it with the point form with the stars you can write it. The first star mark I will get it. The mathematical tool we use to draw the circle is pair of compass. Next star mark. Next star mark, you can use that. Oh, there are several parts for the circle. Hari. Okay, Lamai. So now I have to explain that the mathematical tool, what is used to draw the circle. ඔගොල්ලෝ දැකලා ඇති ඔයගොල්ලෝගේ කව කටු පෙට්ටියේ instrument box එකේ නේද? mathematical instrument box එකේ. ඒකේ තියෙනවා එක පැත්තකට උලක් තියෙන එක කව කට්ට නේද? ඒක මොකටද පාවිච්චි කරන්නේ පොඩි පන්ති වලදී නම් ළමයින්ට අනින්න තමයි පාවිච්චි කරන්නේ නේද? ළඟ ඉන්න යාළුවාට අනිනවා. ඒකේ නෑ. That is the compass. In the one part there are two arms. There are two arms because that the two arms we use that the pair of compass. එහෙම නැත්නම් ඔය compass කියන වචනේ තව එකකට use කරනවා. මොකද්ද? අපි දිශාව බලා ගන්න ගන්නේ. මාලිමාව නේද? මාලිමාව also the compass. It is only the compass. But the pair of compass mean the කව කටුව. කව කටුව තමයි pair of compass එක කියන්නේ. So how you can use that the why did they use that the pair of compass? Did you see that the word as the pair of slippers? Pair of slippers. Terappu joduwa. Pair of trouser. Pair of trouser. කලිසම ජෝඩුවද නෑ නේද? කලිසම. ඇයි pair of spectacle. ඔව් pair of spectacle. ඇස් කණ්ණාඩිය. නේද? ඇස් කණ්ණාඩිය යුගල නේද? මොකද මේගොල්ලෝ පෙයා කියලා තියන්නේ? දැන් කලිසමට එහෙම පෙයා කියන්නේ කලිසම් දෙකක් තියෙනවද එයාලග? නෑනේ නේද? කොහොම හරි කෑලි දෙකක් තියෙනවා නම් ඒ කියන්නේ කම්පාස් එකටත් බලන්න පුතේ there are two arms. There are two arms. So if I draw the shape of the compass, හරිද? This is the shape for the compass. මෙහෙම කෑල්ලක් උඩටම තියෙනවා. මෙතන තියෙනවා nail එකක්. මෙතන තියෙනවා පොඩි නොබ් එකක්. ඕකෙන් තමයි අපි අල්ලන්නේ. සමහර ළමයි මුළු කම්පාස් එකම අල්ල ගන්නවා ආයෙත් මුකුත් කරන්න බැරි වෙන්න. හරිද? ඔය නොබ් එකෙන් තමයි අල්ලගන්නේ. In the one side we have to take there is a one arm. The corner of the arm it contain a pin metal point. metal point එකක් තියෙන්නේ එතන. ඒක තමයි යකඩ උලක් තියෙන්නේ එතන. ඒක තමයි අපි පොතට තියන්නේ. Then in the other side also have arm. Same shape of the arm contained into the other side. In the other side, actually that side is not longer than to the previous side. It is not longer than to the previous side.
It is a short one. In that side contained a small place for fix the pencil. A small place, there is a small place you can use the, or you can fix the pencil for that side. This is the shape of the pair of compass. And uh, the there is the method for fix the pencil. The sum of the pair of compass have the nail to here. තද කරන්න pencil තද කරන්න පුළුවන් nail. The sum of the compass, but some of the compass have that's the different technologies they used it, but the most of the compass just like this is the shape of the compass, so you need to draw it. But before that I have to explain about that another thing. Now look at that another image I will take, that the shape. This is my first the next shape that I will get it. What is this shape? It is a circle, no? That is the circle. Then the circle have the exact midpoint. Circle එකට හරි මැද්දේ තැනක් තියෙනවා. There is the exact midpoint. That exact midpoint we named as the, this exact midpoint we named as the center. What is that? Center. So the CENT, the normally in the English language, the so we are used that RE, no, but here it is a small difference, not the RE. සාමාන්‍යයෙන් අපි වචනයක් ඉවර කරන්නකොට කියලා ආවොත් එහෙම ඔව් ER කියලානේ දාන්නේ. The normally we are used that the ER, but here not the ER, we have to use the RE. Actually this word is not the center, this is the center, this is the center, not the center. Understood, no? Therefore this is the center. Okay, just now another more thing we have to explain. Now do you know that if you use that the pair of compass, the instrument pair of compass, and if you draw the circle, මේ circle එක ඔයා ඇඳනම්, oh, that metal point, මෙන්න මේ metal point එක, මේ තියෙන metal point එක තුඩ metal point එකෙන් තමයි ඔය center එක create වෙන්නේ. The metal point create the center, and also the gap, this gap, the gap between the metal point and the pencil tip, gap එක පරතරය, the gap between the metal point and the pencil tip gives that the this straight line. What is the suitable name for the straight line? In the Sinhala we used it as the araya. සිංහලෙන් අපි ඔකට කියනවා අරය කියලා. But the English we used it as the radius. Radius. තව චූටි දෙයක් කියලා දෙන්නම්. ඔය radius කිව්වහම ඕක radius නේ. ඕකේ plural form එක ඔය වගේ lines ගොඩක් ඇඳලා තියුණොත් ඒකට අපි කියන්නේ radiuses කියලා එහෙම නෙමෙයි ඈ. The plural form of the radius is not the radiuses. එහෙම කියන්නේ. That's the plural form is the radi. Radi. ඔන්න ඔයගොල්ලෝ දැකලා තියෙනව නේද? double O යෙදෙන වචන. double E යෙදෙන වචන. ඔයාලා දැකලා තිබුණාද මේ වෙනකන් double I යෙදෙන වචන? ඔන්න පුතේ, this is the only one word I also seen with the double I contain. Double I contain තියෙන වචන දැකලා තියෙන්නේ, මමත් දැකලා තියෙන්නේ ඔක විතරයි. Radi. What is the radi? The plural form of the radius. Radius එකේ බහුවචනය. The plural form of the radius is the radi. Actually no need to write it the radi, about the radi. So take it in your mind. ඒක ඔයගොල්ලෝගේ මතකේ තියාගන්න, ලේසි මතක තියාගන්න. Radi, it is that the plural form of the radius. Okay ළමයිනේ, so just now you have to draw the pair of compass and also draw the circle and name the two parts of the circle. What are those two parts? The center, not the center,
It is the center. Oh, and the radius. Hurry up and draw it quick. Hurry, Lamai, now you have that the what is the instrument, and also when we taken that the instrument, so some of the mathematical toolbox contain the same shape of the instrument, but the both of the sides have the two metal points. So what is that object? ඒක මොකද්ද? දෙපැත්තටම යකඩ තියෙන්නේ. යකඩ කෑලි උඩවල් තුනක් තියෙන්නේ. මොකද්ද ඒ object එක? That is the divider. That is the divider. So why we use the divider? Draw the circle. Nah. Why we use the divider? The divider we used for measure some length. මොකක් හරි length එකක් measure කරගන්න තමයි divider එක use කරන්නේ. What is that? The exactly, if you need to measure the length exactly කියන්නේ තිතට දශමයට දිග මැන ගන්න ඕනේ නම් අපි measure කරන්නේ divider එක කරලා. කොහොමද කරන්නේ? divider එකේ corners දෙක line එකේ දෙපැත්තට තියලා distance එක measure කරගෙන ඒ distance එක ruler උඩින් තියලා measure කරගන්නවා. තේරුණා නේද? That is not the compass, so it is the divider. Okay, so just now I will continue the now if you have the circle, if you need to take this circle center, what is the method? We have to use that the center. This is the method. So take this circle and you have to fold the circle. Fold කියන්නේ මොකද්ද? දෙකට නමනවා. Fold the circle into the equal two parts like this into the equal two parts. So definitely that line segment, this folded line මේ නමුම් පාර මේ නමුම් රේඛාව හරිද, this folded line will be going through the center, but still I don't know where is the center. කොහෙද center එක කියලා දන්නේ නැහැ. හැබැයි මම එක දෙයක් දන්නවා, මේ line එක උඩ කොහේ හරි තැනක center එක තියෙනවා. හරිද? මේ වගේ මේ line එකකට අපි කියනවා diameter කියලා. මේ කෝණයකේ ඉඳලා අනිත් කෝණයකට center එක හරහා යනවට අපි කියනවා diameter කියලා. තාම මේක ඕනේ නැහැ. මම නිකන් කිව්වේ ඔයගොල්ලන්ට මතක තියාගන්න. හරිද? It is the diameter. So you taken this folded line by folding the figure into the equal two parts. So look at that, into the equal two parts I folded it. Just now I again take the circle, in another place also I folded it. තවත් තැනකින් මම නමනවා ඒ විදියටම. ඒක දිගෑරලා තවත් තැනකින් මම නැමුවා. Now that the both of the folded lines are intersected, I think this is the place, this is the center, that is the center, exactly center we find it according to that method. Okay lamai, so I think you have the idea about how to find the center of the circular figure. What is the method? You have to take the circular figure without the compass and you have to cut it around the circle. ඔයගලන්ට circle එක වටේම කපා ගන්න. Then that circular part, circle, you have to fold it into the two ways, විදි දෙකකට, two ways into the exactly half and the half. භාගේ හිටින්න දෙකට නමන්න. That folded lines, the both of the folded line intersected place, you can take it as the center. Now according to your figure, according to your method, that means you have to do it in the home, no? So this is the your taken circle. This is the one line segment. The other line segment also I will take it just like this is. After selected, that's the both of the line segment, you have to name this place as this point, you have to named it as the center, and you have to paste the figure into the writing book. ඔයගොල්ලෝ මේ කොලේ writing book එකේ අලවන්න ඕනේ. තේරුණා නේද? මේ කොලේ writing book එකේ අලවලා තියන්න ඕනේ ඊළඟ දවසේදී අපි class එකේදී හම්බ වෙනකොට. හරිද?
Just now, after that, what we have to do? Then we have to study about there are several regions in the circle. Circle එකට regions ටිකක් තියෙනවා. මොනවද? Regions කියන්නේ කලාප. Circle එකෙන් තැන් ටිකක් වෙන් වෙනවා. There are several regions in the circle. Okay, lamai. So just now I will explain about that the regions. The regions separate by the circle. The regions separate by the circle. Now, Pute, the circle will be separate the three regions. Those three regions are, one is the in the circle, other one is the outside the circle, other one is the on the circle. Okay, look at that. There is a circle. I will take a circle here first. Then with the red color, I will select it. That's the several places, the A, B, C, then the D, E. Now there are several regions. The one region is the in the circle. One region is the in the circle. What are that's the places for the in the circle? The regions are the in the circle are A and E. A and E in the circle. Then outside the circle, what are the letters outside the circle? What are the points outside the circle? That is the B and the C. B and the C are outside the circle. Then on the circle, what are the points on the circle? That is the D, only the D. On the circle is the D. Okay, Lamaine, hurry up and write down about the regions of the circle. Do it fast, then we can continue the remaining part of that the lesson. A very small part it remained here. Do it fast. Just now I started about that the small part of that the lesson. So look at that. This is the next thing you have to write it. Now today you have to do the homework here. You have to create in the circular designs. Write down the subtopic as the create in the circular designs, and you have to draw this kind of the circular any designs. So I think the maximum 5, not maximum, minimum 5. අඩුම 5ක්වත් ඕනේ. Minimum. අඩුම 5ක්වත් ඇඳලා තියන්න ඕනේ. So you have to write the topic as the creating the circular designs and draw that this kind of the 5 circular pattern. You can draw that's a lot of circular patterns. So you have to draw that's the 5 minimum circular patterns. එතකොට ළමයෙක් 10ක් එහෙම ඇඳලා තිබුණොත් very good. ගොඩක් හොඳයි. කොහොම හරි circular patterns 5ක්වත් අඩුම ගානේ ඇඳලා තියන්න ඕනේ. හරිද? එතකොට කලර් කරලා තියුණොත් කොච්චර ෂෝක්ද කලර් කරලා තියුණොත් නේද? එහෙනම් ඔන්න ඔයගොල්ලෝ කලර් කරන්න circular patterns කියලා දාලා creating the circular designs කියලා දාලා ඔය වගේ වැඩක් අද කරලා තියන්න ඕනේ. කලර් කරලා තියෙන්න ඕනේ. එතකොට අද මම දුන්නේ homework දෙකයි. I given only the 2 homeworks. So what are those? The first one
It is that you have to you have to cut the circle and fold into the two parts, and you have to decide that what is the center of the circle. It is the one thing. The other thing is, the second thing is, you have to draw the circular designs. ඔයගොල්ලෝ circular designs පහක්වත් අඩුම ගානේ ඇඳලා තියන්න ඕනේ. හොඳයි ළමයි. එහෙනම් ඔන්න ඔය විදිය වැඩක් දීලා අද දවසට homework විදියට complete කරනවා. ඒ වගේම ඔයගොල්ලන්ට මගේ WhatsApp numbers මතකයි, phone numbers මතකයි. මොනවා හරි ගැටලුවක් තියෙනොත් කතා කරන්න ඕනේ. And also please inform about this class into your friends, the grade 5 scholarship friends. ඔයගොල්ලන්ගේ ස්කෝලර්ෂිප් ෆ්‍රෙන්ඩ්ස් ලටත් කතා කරලා කියන්න ඕනේ මේ සම්බන්ධව. මෙහෙම ක්ලාස් එකක් තියෙනවා මේ විදියටයි උගන්වන්නේ එහෙම කියලා. ඒ වගේම රෙකෝඩින් ඕනේ පුතෙක් ඉන්නවා නම් අද නම් රෙකෝඩින් එක මම ගෲප් එකටම දානවා. අනිත් දවසේ ඉල්ලන ළමයින්ට විතරයි රෙකෝඩින් එක දෙන්නේ. ගෲප් එකට ෂෙයා කරන්නේ නැහැ. කවුරු හරි කෙනෙක් ඉල්ලුවොත් එයාට දෙනවා. අද අපි ගෲප් එක හදලා රෙකෝඩින්ස් ටික දාමු. හරිද? So those are the things you have to do it as the homeworks today. So please inform about this class with your friends.